දවසට රුපියල් 4000ක් හොයන්න ඔයාගේ අතේ තියෙන රුපියල් 500ක් ඇති කිව්වොත් ඔයා විශ්වාස කරනවද? ඔව්. ඔයාට සාමාන්‍යයෙන් ඒක විශ්වාස කරන්න බැරි වෙන්න පුළුවන්. මොකද ඔයාගේ දවස් දෙකක ආදායම තමයි රුපියල් 4000ක් කියලා කියන්නේ. හරි, ඉතින් ඔයා බලන ඇති කොහොමද එහෙම හම්බ කරන්නේ කියලා. ඉතින් මේ වෙලාවේ මං එහෙම හම්බ කරන ඔන්ලයින් බිස්නස් එක තමයි ට්‍රේඩින් කියලා කියන්නේ. ඉතින් මේ වීඩියෝ එක දැක්ක ගමන් අවසාන වෙනකන්වත් බලන්නේ නැති සමහර අය වෙලා රිෆර් වෙලා කමෙන්ට් එකට මැසේජ් දාගෙන යයි. ඉතින් මම කියන්නේ ඔයාට මං ෂෙයා කරලා තියෙනවා ස්ක්‍රීන් වීඩියෝ එකක්. ඉතින් ඔයාට බලන්න පුළුවන් මං දාපු ලයිව් ට්‍රේඩ් එකක්. හරි. ඉතින් මේකට මම යූස් කරලා තියෙන ඩොලර් 1.50යි. හරි, ඩොලර් 1.50 කියන ලංකාවේ මුදලින් සාමාන්‍ය රුපියල් 500ක වගේ මුදලක්. ඉතින් ඒකයි මං කිව්වේ රුපියල් 500කින් මම ඩොලර් 12ක් ප්‍රොෆිට් කරනවා. ඩොලර් 12ක් කියලා කියන්නේ මේ වෙලාවේ ගත්තොත් රුපියල් 4000ක්. ඉතින් දවස් දෙකක ආදායම ඔයාගේ මම කරන මෙන්න මේ ට්‍රේඩින් කියන ඔන්ලයින් බිස්නස් එකෙන් මං අද දවසට හම්බ කරනවා. ඉතින් මේක හරියටම දැනගෙන කරන්න ඕනි බිස්නස් එකක්. ඉතින් මේක හරියට දැනගෙන මේකෙන් ෆලෝ කරගෙන මේ ජර්නි එකේ ගේමක් ගහන්න කැමති කෙනෙක් ඉන්නවා නම් බයෝ එකේ තියෙන නම්බර් එක මැසේජ් එකක් දාන්න. හරියටම මේ ගේම කොහොමද ගහන්නේ කියලා මං ඔයාලට කියලා දෙන්නම්. ඉතින් ජය වේවා.